අපේ ගෙදර ලයිව් YouTube channel එකට අදත් ඔයාලා සිළු දෙනාම ආදරෙන් පිළිගන්නවා. අද අපි මුං ඇට කැඳ එකක් හදමු. මම මෙතන මුං ඇට කෝප්ප කාලක් අරන් තියෙනවා. ඒකම හාල් කෝප්ප කාලකුත් අරන් තියෙනවා. අපි දැන් මේ ටික පෙඟෙන්න දා ගන්න ඕනේ. මුං ඇට ටික වතුර දාලා අපි රෑක් උඟව ගමු. මුං ඇට ටික මේ වගේ වතුර දැම්මහම සමහර මුං ඇටවල බොල් ඇට උඩ පාවෙනවා. අපි ඒ ටික අයින් කරගන්න ඕනේ. ඔයාලට මේ ටික ගරලා එකපාරම පෙඟෙන්න දාන්නත් පුළුවන්, නැත්නම් පෙඟුනට පස්සේ ගරලා අරගන්නත් පුළුවන්. සාමාන්‍ය මුං ඇට ගරලම අරගන්න, මොකද මුං ඇටවල වැලි තියෙනවා. මෙතන තියෙන හාල් කෝප්ප කාලා අපි ඒකටත් වතුර දාලා සෝදලා පෙඟෙන්න දාලා තියමු. මේ තියෙන මේ විදිහට පොඟව ගත්ත මුං ඇට කෝප්ප කාලා මම මේ මුං ඇට ටික රෑ පොඟව ගත්තා. රෑ පෙඟෙන්න දැම්මා. මේ උදේ තමයි මේ මුං ඇට ටික මේ තියෙන්නේ. මේ තියෙන ඒ වගේම ගරලා සෝදලා පොඟව ගත්ත හාල් ටික දැන් මුං ඇට ටික මේ භාජනයට දාගමු. මෙතන මුං ඇට කෝප්ප කාලා පොඟවගෙන තියෙනවා. ඒකටම හාල් කෝප්ප කාලාත් දාගමු. ඔයාලට ප්‍රෙෂර් කුකර් එකේ මේ කැඳ එක හදා ගන්නත් පුළුවන්. ප්‍රෙෂර් කුකර් එකේ හදා ගන්න ඕන නම් ගොඩක් කලා යන්නේ නැහැ, ඉක්මනින්ම හදා ගන්න පුළුවන්. අපි දැන් වතුර දාගමු. මේ ටික තඹන්නේ සාමාන්‍ය වතුර කෝප්ප 3ක් විතර අපි දාගන්නවා. මුං ඇට ටිකයි හාල් ටිකයි හොඳටම බෙරි වෙන්න ඩිපේ තියලා තඹ ගමු. මෙතන තියෙනවා සුදු ලුණු බික් එකකුයි කරඳු මුංගු කරලකුයි තලාගෙන අපි ඒ ටිකක් දාගමු. මුං ඇට එකේ වතුර ටික නටනකම් වහලා තියාගන්න පුළුවන්. අපි ටිකක් වහලා තඹ ගමු. දැන් මුං ඇට එකයි හාල් එකයි පෙන දාලා උතුරනවා. දැන් වහලා තියෙන පියන අයින් කරගමු. අපිට මේ මුං ඇට කැඳ එක රස කරගන්න තව මේකට සව් මේස හැදි දෙකක් දාගන්නත් පුළුවන්. එහෙම දාගන්න ඕන නම් සව් ටික සෝදලා විනාඩි 5ක් විතර පෙඟෙන්න තියලා මේකට එකතු කරගන්න. මේ විදිහට හැන්දක් තියලා උතුරන්නේ නැති වෙන්න අපිට අවශ්‍ය ප්‍රමාණයට තඹ ගමු. අපේ දැන් මුං ඇට එකයි හාල් ටිකයි ගොඩක්ම තැඹිලා තියෙන්නේ. අපි දැන් මේක ලුණු දාගමු. මෙතන ලුණු තේ හැදි 3 කාලක් තියෙනවා. අපි ඒ ටිකක් දාගමු. කැඳ එක රස කරගන්න මම මෙතන වියලි මිදි මේස හැන්දක් අරගෙන මේ විදිහට පොඩියට කපා ගත්තා. අපි ඒ ටිකක් දාගමු. ඒකටම රට ඉඳි ගිරි දෙකක් පොඩියට කපාගෙන තිනවා. අපි ඒ ටිකක් දාගමු. ඒ ටිකක් දාලා කලවම් කරගමු. අපි මේ විදිහට හොඳට බෙරි වෙන්න බත් ටිකයි මුං ඇට ටිකයි තඹ ගන්න ඕනේ. ඔයාලට මේ ගානට තඹ ගන්න වතුර මදි වුණොත් එහෙම තව වතුර ටිකක් උණු කරලා දාගන්න. උණු වතුර දාගන්න, ඇළ වතුර දාගන්න එපා. දැන් අපේ මුං ඇටයි හාලුයි හොඳටම බෙරි වෙන්න තැඹිලා තියෙන්නේ. අපි දැන් මේකට පොල් කිරි දාගමු. මෙතන මම පොල් කිරි කෝප්ප දෙකක් දාගන්නවා. ඔයාලට මේ කැඳ එකට උකු පොල් කිරි දාගන්නත් පුළුවන්. දෙවෙනි කිරි වලින් උනත් මේ කැඳ එක හදාගන්න පුළුවන්. මම දැන් පොල් කිරි ටික දාගත්තා. අපි දැන් ඒක කලවම් කරගමු. අපිට මේ කැඳ එකට උකු පොල් කිරිම දාගන්නව නම් ගොඩක් රසයි. ඒ වුණාට ඔයාලා පොල් කිරි අඩුවෙන් පාවිච්චි කරනව නම් උකු පොල් කිරි නැතුව දෙවෙනි කිරි උනත් දාලා හදාගන්න පුළුවන්. රසය ගොඩක් වෙනස් වෙන්නේ නැහැ. දැන් කිරි ටික දාගත්තා. දැන් කැඳ එක නටව ගමු. මේක කැඳ එකක් විදිහටනේ අපි ගන්න. ඒ නිසා ටිකක් දියට හදාගන්න. කිරි ටිකක් වැඩිපුර දාලා කිරි එක උණු වෙන අතරේ අපි ටිකක් කලවම් කරගමු. දැන් අපි මුං ඇට කැඳ එක හදලා ඉවරයි. මේ කැඳ එක හදාගන්න ඉච්චර අමාරු නැහැ. මුං ඇටයි හාලුයි හොඳට බෙරි වෙන තඹ ගන්න එක තමයි තියෙන්නේ. එහෙනම් ඔයාලත් මේ විදිහට මුං ඇට කැඳ එකක් හදලා රස කොහොමද කියලා මටත් කියන්න. අපි ආයිත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.